21 වෙනි ප්‍රශ්නය. ඇදි තන්තුවක් ඔස්සේ ප්‍රචාරණය වන හර්ට්ස් 60ක සංඛ්‍යාතයකින් උත් තරංගයක වේගය 90ක් වේ. මෙහි සෙන්ටිමීටර 75ක් පරතරයකින් පිහිටි අංශු දෙකක් අතර කලා වෙනස හොයාගන්න අපිට අවශ්‍ය වෙනවා තරංගායාමය. තරංගායාමය හොයනකොට මම දානවා ඔකට v සමානයි f ලැම්ඩා. අන්න කලින් අපි කිව්වා මේ ලෝකේ තියෙන ඕනම තරංගයකට v සමානයි f ලැම්ඩා දාන්න පුළුවන්. වේගය 90යි කියලා දීලා තියෙනවා. සංඛ්‍යාතය 60යි කියලා දීලා තියෙනවා. තරංගායාමය හොයාගන්න පුළුවන්. 9 බෙදීම 6 කියන්නේ 3 වරක් 2යි 3 වරක් 3යි. 3 බෙදීම 2යි කියන්නේ 1.5 මීටර. ඕන් තරංගායාමය. දැන් සෙන්ටිමීටර 75ක් දුරින් කියන්නේ මේකෙන් භාගයක්. ඕකෙන් භාගයක දුරක කලා වෙනස අහන්නේ. කලා වෙනස කියන්නේ තරංග ආයාමයක් කියන්නේ මෙහෙම එකක්. එතකොට මෙතනයි අතර කලා වෙනස ඔය අහන්නේ. කලා කෝණ ටික ලියාගෙන ගියොත් මෙතන බිඳුවයි, මෙතන අංශක 90යි, ෆයි බෙදීම 2යි, මෙතන ෆයි, මෙතන අංශක 270යි, 3යි ෆයි බෙදීම 4යි, මෙතන 2යි ෆයි. ඔන්නම තමයි කලා කෝණ ටික වෙනස් වෙන්නේ. එතකොට මේකේ මෙන්න මේ සෙන්ටිමීටර 75ක දුර දෙන්න අතර කලා වෙනස ෆයිට සමානයි. ෆයි කියන්නේ උත්තරේ 3. Question number 21. Speed of the transverse wave of frequency 60 Hz traveling along a stretched string is 90 meters per second. The phase difference of two particles which are 75 centimeters apart will be. We can find the wavelength by using V equals f lambda. Wavelength is the length of a full wave like this. We can obtain wavelength as 1.5 centimeters and they have asked phase change between 2 points in 75 centimeters apart. I have marked phase angle 0, 90 degrees, pi over 2 radian, 180 degrees, 5 radian, 273 pi over 4 radian, 25 radian. And we can get difference between these two phase angles. 5 minus 0 is 5. Then answer is 3 for the question number 21. ඊළඟ 22 වෙනි ප්‍රශ්නය. උදෑසන ව්‍යායාමවල නිරත වන පුද්ගලයෙක් රූපේ දැක්කේ ඔහු පාදයේ විලුඹ කොටසින් පමණක් සිටගෙන සමතුලිතතාවයේ සිටි ඔහුගේ ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටීමට වඩාත්ම ඉඩ ඇති ස්ථානය වන්නේ මේමයි. ඔය වගේම විභාග ගණනක් දීලා තියෙනවා. මේ විදිහට මනුස්සයා නැමිලා විතරක් ඉන්න. ඔන්නෝම මනුස්සයා නැමිලා විතරක් ඉන්න. එතකොට නම් ගුරුත්ව කේන්ද්‍රය මෙන්න මේ වගේ තැනක තිබ්බේ. ඒ ප්‍රශ්නේ කරලා පුරුදු කෙනෙක් ඔකට C කියලා ගහන්න පුළුවන්. හැබැයි මේ දැන් දීලා තියෙන ප්‍රශ්නේ පොඩි වෙනසක් තියෙනවා. ඒ වෙනස තමයි විශේෂයෙන් ඒගොල්ලෝ කියලා තියෙනවා විලුඹෙන් හිටගෙන ඉන්නේ කියලා. බලන්න කකුල් දෙකේ පිටිපස්සෙන් එයා හිටගෙන ඉන්නේ. ඔබ කකුල් දෙකේ පිටිපස්සෙන් හිටගෙන ඉන්න බලන්න. වැටෙන්න try කරන්න පිටිපස්සට. කකුල් දෙක හිටගෙන කෙලින් හිටගෙන ඉස්සරහට නැමිලා ඔය වැඩේ කරන්න යන්න එපා ටිකක් අමාරුයි. ඒකට කෙලින් හිටගෙන ඔබ ඉස්සරහින් කකුල් දෙක උස්සලා බලන්න වැටෙන්න යන්නේ පිටිපස්සට. ඒකට හේතුව ගුරුත්ව කේන්ද්‍රය පිටිපස්සට තල්ලු වෙනවා. කියන්නේ සාමාන්‍යයෙන් මේ මිනිස්සයා කකුල් දෙක තියාගෙන ඉස්සරහට නැමිලා හිටියානම් ගුරුත්ව කේන්ද්‍රය ඉස්සරහට යනවා. ඒතකොට C කියලා ගන්න තිබ්බා. හැබැයි දැන් අපිට ගන්න වෙන්නේ සාධාරණ උත්තරයක් විදිහට B. ඒතකොට උත්තරේ 2 ගන්න පුළුවන් 22 වෙනි ප්‍රශ්නෙට. Question number 22. A person doing his morning exercises is shown in the figure. If he is at equilibrium by standing on heels, the position of his center of gravity most likely to be at.
he is at equilibrium, standing on his heels. If he is not on heels, we can get the center of gravity as C. But he is on heels, therefore his center of gravity moving reverse, moving a point like up to B. Therefore, we can get answer for the question number 22 is B. තව එක විදියකට ඔබට හිතන්න පුළුවන්. ඔය මිනිස්යාගේ කකුල් දෙකයි කකුල එහා හිටගෙන ඉන්න විලුඹ කොටසයි කොටසේ නම් කෙලින්ම අභිලම්බ ප්‍රතික්‍රියා උඩට ඇන්දොත් ගොඩක්ම ආසන්නව යන්නේ B හරහා. එහෙම හිතුවත් කමක් නැහැ. 23 වෙනි ගාන සෙල්සියස් 100ක උෂ්ණත්වයේ පවතින ජලයේ කිලෝග්‍රෑම් 20ක් සෙල්සියස් 30 පවතින ජලයේ යම් ප්‍රමාණයකට එකතු කළ විට ඒ උෂ්ණත්වය සෙල්සියස් 60ක් විය. සෙල්සියස් 100 පවතින ජලයේ ග්‍රෑම් 20ක් වෙනුවට සෙල්සියස් 100 පවතින ජලයේ ග්‍රෑම් 40ක් එකතු කළේ නම් මිශ්‍රණයේ උෂ්ණත්වය විය හැක්කේ. භාජනවල තාපධාරිතාවය හා පරිසරයට සිදුවන තාපහානිය නොසලකා හරින්න. නොසලකා හරිය හැකියි. ඔන්න සෙල්සියස් 100 තියෙන ජලයේ ග්‍රෑම් 20 ඔකට එකතු කරනවා සෙල්සියස් 30 තියෙන ජලයේ යම් ප්‍රමාණයක් අපි ගමු M ස්කන්ධයක් කියලා. එතකොට මේ දෙක එකතු වුණාම හැදෙනවා සෙල්සියස් 60 තියෙන ජලය 20 ධන M ප්‍රමාණයක්. ග්‍රෑම් වලින් ගත්තේ අවුලක් නැහැ එකතු කරා. අවශ්‍යතාවය තමයි මේ 100 තියෙන ජලයේ පිට කළ තාපය 30 තියෙන ජලය ලබාගත් තාපයට සමාන වෙන්න ඕන. 100 තියෙන ජලයේ පිට කළ තාපය අපිට ලියන්න පුළුවන් ස්කන්ධය 20යි ms තීටා ගන්න. විශිෂ්ට තාපධාරිතාවය s කියලා ම ගන්නවා මම. උෂ්ණත්ව වෙනස 100 සිට 60 දක්වා කියන්නේ 40යි. ඕක සමාන වෙන්න ඕන 30 ජලයේ ලබාගත් තාපය ස්කන්ධයෙන් විශිෂ්ට තාපධාරිතාවය ස්මයි උෂ්ණත්ව වෙනස 60න් 30ක් අඩු කරපුවාම 30යි. ස්ටේස් කැපිලා යනවා. ඕක මම මාක් කරනවා පළවෙනි සමීකරණය. ඊළඟට ඕනෙත් නෑ උතනින් m හොයා ගන්න පුළුවන්. m හොයා ගන්න. බිඳුවට බිඳුවක් කැපුවා 20 වරක් අතර 80 බෙදීම 3යි. ග්‍රෑම්. ඕම් මෙතන තිබ්බ ජල ස්කන්ධය. ඊළඟට දෙවෙනි අවස්ථාවේ අපිට කියන්නේ සෙල්සියස් 100 පවතින ජලයේ ග්‍රෑම් 20ක් වෙනුවට 100 පවතින ජලයේ ග්‍රෑම් 40ක් එකතු කරනවා. අනේ නම් දැන් 100 පවතින ජලයේ පිට කළ තාපය ගන්නකොට ස්කන්ධයේ ග්‍රෑම් 40යි. 20 නෙවෙයි 40යි. විශිෂ්ට තාපධාරිතාවය ස්මයි උෂ්ණත්වය 100 ඍණ තීටා කියලා ගමු. පද්ධතිය අවසාන උෂ්ණත්වයේ තීටා තමයි අපෙන් අහන්නේ. දැන් 60යි නෙවෙයි. ඕක සමාන වෙන්න ඕන. ස්කන්ධයෙන් 30 ජලයේ ස්කන්ධයේ වෙනසක් කරේ නෑ අපි. විශිෂ්ට තාපධාරිතාවයේ උෂ්ණත්ව වෙනස 30 සිට තීටා දක්වා රත් වෙන නිසා තීටා ඍණ 30යි. තීටා ඍණ 30යි. ස්ටේස් කැපිලා යනවා 40 වරක් 100 ඍණ තීටා ස්කන්ධය වෙනුවට 80 බෙදීම 3 දානවා මං කලින් හොයාගත්තා තීටා ඍණ 30. 40 2යි 3ෙන් අඩි කරොත් 3 වරක් 100 300 ඍණ 3යි තීටා සමානයි 2යි තීටා ඍණ 2 වරක් 30 60යි. ඊළඟට මෙතන ගෙනල්ලා එකතු කරපුවාම 360යි 360 සමානයි 5යි තීටා 5ෙන් බෙදුවාම වෙනවා තීටා 36ට 5 වරක් 7 35යි ඉතුරු 1යි 10ට 5 වරක් 2යි සෙල්සියස් 72යි කියලා එනවා 72යි සෙල්සියස් කියන්නේ 4 වෙනි පිළිතුර නිවැරදි පිළිතුර. ඔයා ඔලෙල්ති කරපු කාලේ දැනුමෙන් හදන්නත් පුළුවන් ගන්න. Question number 23. When 20 grams of water at 100 degrees Celsius is added to the
to a certain amount of water at 30 degrees Celsius, the final temperature of the mixture is found to be 60 degrees Celsius instead of 20 grams. If 40 grams of water at 100 degrees is added, the final temperature of the mixture will becomes. Neglect the heat capacity of the container and heat loss in the surrounding. I have drawn the diagram. 220 grams of water in 100 degrees mixing with m mass of water in 30 degrees. Then final temperature of the system is 60 degrees Celsius and 20 plus m is the total mass. Then heat emitted by this water, high temperature water, should be equals to heat gain of cool water, low temperature water. Then we can write emitted heat amount by using ms theta. M is mass 20 grams, S theta value is 100 minus 60, difference of temperature 40. And M is the mass of cool water, low temperature water. S same value as water. Temperature difference 60 minus 30, 30. Then we can simplify it. M, water mass of this container is 80 divided by 3. And then for the second situation, we have to get 40 gram of water with 100 degrees Celsius. And S is the specific heat capacity. Now, if the final temperature of the system is theta, 100 degrees water is cooling up to theta. Therefore, 100 minus theta is the difference of temperature. Equals to same m mass of water, S same value. Theta minus 30 is the temperature difference of cool water. Then we can find the value of theta, 72 degrees Celsius. ස්කන්ධයේ සිම්පල් එම් වන අංශුවක ප්‍රවේග කාල ප්‍රස්ථාරයේ රූපය දැක්වේ. ඒ සම්බන්ධයෙන් කර ඇති පහත ප්‍රකාශ සලකා බලන්න. ඒ ප්‍රකාශය චලිතය අවසානයේ අංශු ආරම්භක පීඨියකට නොපැමිණේ. හරි. දීලා දෙන්නේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයක්. ප්‍රවේග කාල ප්‍රස්ථාරයේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. මම ඒ ගැන විස්තර කරන්නම් ප්‍රකාශ තුන කියවලා ඉවර වෙයි. දෙවෙනි එක කියනවා අංශුවේ චලිතය තුල අංශුවේ ත්වරණය වෙනස් නොවේ. තුන්වෙනි එක කියනවා T සමානයි T නෝට් හිදී අංශුව මත ක්‍රියා කරන ආවේගයේ ශූන්‍ය වේ. අපිට දීලා තියෙන ප්‍රස්ථාරයේ හැඩය දිහා බැලුවොත් ඔය වගේම ප්‍රස්ථාරයක් තිබ්බයි විභාගයේ පාර. ප්‍රස්ථාරයේ හැඩය දිහා බැලුවොත් කොහොම තියෙන්නේ? විභාග ගානේ තිබ්බේ ප්‍රවේග කාල ප්‍රස්ථාරය ඔය වගේම එකක්. හැබැයි පොඩි වෙනසක් තිබ්බා මේ ප්‍රවේගයේ අවසානයේදී. එතකොට චලිතය අවසානයේදී අංශු ආරම්භක පීඨියකට නොපැමිණේ කියලා කියනවා පළවෙනි ප්‍රකාශය. ඒතකොට පළවෙනි ප්‍රකාශයේ වැරදි. හේතුව යම්කිසි ධන දිශාවකට සිදු කළ විස්ථාපනය මෙන්න මේ වර්ගඵලයෙන් එනවා නම් ඍණ දිශාවට සිදු කළ විස්ථාපනය මේ වර්ගඵලයෙන් එනවා. ඔය දෙක සමානයි. ධන දිශාවට මීටර 10ක් ගිහලා ඍණ දිශාවට මීටර 10ක් ගියා නම් ආපහු මුල් තැනටම ඇවිල්ලා තියෙනවා. මුල් තැනට නොපැමිණේ කියන ඒ ප්‍රකාශය වැරදි. B ප්‍රකාශය කියනවා අංශුවේ ත්වරණය වෙනස් නොවේ. චලිතය තුලදී අංශුවේ ත්වරණය වෙනස් නොවේ. ඔව්. මෙන්න මේ ප්‍රස්ථාර කොටසේ අනුක්‍රමණයමයි මේක තියෙන්නේ. වෙන විදිහකට කිව්වොත් මේ රේඛාවට සමාන්තරයි. ඒ කියන්නේ අනුක්‍රමණය වෙනස් වෙන්නේ නැහැ, ත්වරණය වෙනස් වෙන්නේ නැහැ. B හරි. C ප්‍රකාශය කියනවා T සමානයි T නෝට් හිදී. T නෝට් කියන්නේ මෙන්න මෙතන කාලය. අංශුවේ ත්වරණය අංශුව මත ක්‍රියා කරන ආවේගයේ ශූන්‍ය වේ. නෑ. මෙතනදී ප්‍රවේගය බලන්න. ධන යම් කිසි උපරිම ප්‍රවේගයක සිට ඍණ යම් කිසි උපරිමයක් දක්වා වැඩි වෙලා තියෙනවා. හරියට නිකන් මේක පූර්ණ ප්‍රත්‍යස්ත ගැටුමක් වගේ. ඉතින් බෝලයක්
බිම ගිහිල්ලා වැදිලා ආපහු කොලාපනිනවා. ඒ වේගයෙන්ම කොලාපනිනවා නම් පූර්ණ ප්‍රත්‍යස්ත ගැටුමක්. පූර්ණ ප්‍රත්‍යස්ත ගැටුමක් කියලා කියන්නේ චාලක ශක්තිය හානියක් නැති ගැටුමක්. අවසාන ප්‍රවේගය ආරම්භක ප්‍රවේගයට විශාලත්වයෙන් සමානයි. ඒ කියන්නේ මේ පැත්තට යම් කිසි දිශාවකට තිබ්බ ප්‍රවේගය ප්‍රතිවිරුද්ධ වෙලා තියෙනවා. ඒ තරම් ආවේගී බලයක් එතනදී ඇති වෙලා තියෙනවා. ආවේගී බලය ශූන්‍ය වේ කියන C ප්‍රකාශය වැරදි. B පමණක් සත්‍ය වේ කියන දෙවෙනි පිළිතුර නිවැරදි පිළිතුර විදිහට ගන්න පුළුවන්. The velocity time curve of a particle of mass m moving along the straight line is shown in the figure. Consider the following statements. Part A. The particle does not return to its initial position at the end of the motion. This is the motion in plus direction. We can get the displacement for the plus direction by area of this graph. And we can get displacement for the minus direction by the area of this part. This area equals to this part. It means plus displacement equals to minus this displacement. Then object should be returned back to the initial point. Then statement A is false. B. Acceleration of the particle does not change during the motion. We know that gradient of the graph is, gradient means tan alpha. Tan alpha is constant because of this line is parallel to this line. Then acceleration is constant. It is correct. Statement B is correct. C. At t equals t naught, it means this time impulse acting at the particle is zero. No, there is a velocity change. If there is a velocity change, it means there is a momentum change. If there is a momentum change, we can consider it as the reason for the momentum change as the impulse acting on the object. Therefore, statement C is incorrect. Only B is true. Answer is 25 වෙනි ගාන. සමාන දිගින් යුත් වාහන කම්බි දෙකක් එකම ආතතියකට යටත් කර ඇත. එක් කම්බියක මූලික ස්වරය අනෙක් කම්බියේ මූලික ස්වරය මෙන් සිව් ගුණයක් නම් ඒවායේ විස්කම්බ අතර අනුපාතය. අන ආතතිය දිග විස්කම්බය ඔයා සම්බන්ධ කරන්න ඕන මම සමීකරණයක් හදා ගන්නවටක් ගාලා. ඉතින් මූලිකය ගත්තාම තරංග හැඩය ඔක. තරංග හැඩය ගත්තාම තරංගායාමයෙන් භාගයක් තියෙනවා. ඔක L දිගට සමානයි. එහෙනම් ලැම්ඩා බෙදීම 2 සමානයි L. ලැම්ඩා සමානයි 2යි L. ලැම්ඩා V සමානයි F ලැම්ඩා. අපි දන්නවා තන්තුවක තීව්‍රයක් තරංග ප්‍රවේගය සඳහා දාන්නේ ප්‍රවේගයේ විදියට වර්ගමූල t බෙදීමෙන් t කියන්නේ ආතතිය, m කියන්නේ රේඛීය ඝනත්වය. රේඛීය ඝනත්වය කියලා කියන්නේ ස්කන්ධයේ බෙදීම දිග. අන්න ස්කන්ධයේ වෙනුවට ඝනත්වය වරක් පරිමාව දාන්න පුළුවන්. ρ පරිමාව වෙනුවට දානවා al බෙදීම l. දැන් අතර අපිට කියන්නේ විස්කම්භය ගැන කතාවක්. ඒ නිසා ρ එහෙමම තියලා වර්ගඵලය දා ගන්නවා මම හරස්කඩ වර්ගඵලය phi r වර්ගය. r කියන්නේ d බෙදීම 2 වර්ගය. ඒතර d වර්ගය බෙදීම 4. දැන් ඔතන t එහෙමම තියෙනවා m වෙනුවට දානවා මේ කෑල්ල m වෙනුවට දානවා ρ phi d වර්ගය බෙදීම 4 උඩට යනවා මූලය. සමානයි F එහෙමම තිබ්බා ලැම්ඩා වෙනුවට 2යි L. දැන් කියන කතාව බලන්න. සමාන දිගින් යුත් වාහන කම්බි දෙකක් එකම ආතතියකට යටත් කර ඇත. එතකොට ආතති සමානයි. සමාන දිගින් තියෙන නිසා L සමානයි. එක් කම්බියක මූලික ස්වරය අනෙක් කම්බියේ මූලික ස්වරය මෙන් 4 ගුණයක්. දැන් එතකොට වාහනේ කම්බිම දෙකක් තියෙන නිසා මේක නියතයි. කොහොමත් මේ 4 2 phi කියන ඒවා නියතයි. එහෙනම් F එකට d වර්ගයේ වර්ගමූලය කියන්නේ d සමානුපාතිකයි F ට. එහෙනම් සංඛ්‍යාතය F ට ප්‍රතිලෝමව සමානුපාතිකයි.
එහෙනම් මම ගන්නවා පළවෙනි අවස්ථාවේ සංඛ්‍යාතය f නම් f සංඛ්‍යාතය සමානුපාතිකයි 1ට d ට. පළවෙනි සමීකරණය. ඊළඟට ඝනත්වයේ වැඩි එක්කනාගේ සංඛ්‍යාතය අඩු වෙනවා. අන්න ඒක මතක තියාගන්න වෙනවා. ඝනත්වයේ වැඩි වෙනකොට සංඛ්‍යාතය අඩු වෙනවා. එහෙනම් සංඛ්‍යාතයේ වැඩි එකේ ඝනත්වය අඩු වෙනවා. sorry d කියන්නේ විස්කම්භය. විස්කම්භය වැඩි එකේ සංඛ්‍යාතය අඩු වෙනවා. කලින් වගේම තමයි ප්‍රතිලෝම සම්බන්ධයක් තියෙන්නේ. සමාන දිගින් යුත් වාහනේ කම්බි දෙකක් එකම ආතතියකට යටත් කර ඇත. එක් කම්බියක මූලික ස්වරය අනෙකේ මූලික ස්වරයෙන් සිව් ගුණයක්ලු. එහෙනම් ඊළඟ එකේ 4f. මම මේ කම්බිය පළවෙනි එක කියලා ගන්නම්. ඊළඟ එකේ සංඛ්‍යාතය 4f සිව් ගුණයක් කියලා කියනවා. සමානුපාතිකයි 1ට d දෙකට. දෙවෙනි සමීකරණය. ඔය දෙක බෙදුවොත් අපිට d1 බෙදීම d2 අනුපාතය හොයාගන්න පුළුවන්. f බෙදීම 4f සමානයි 1ට d1 බෙදීම 1ට d2. කොහොම එන්නේ? එතකොට f කැපිලා ගියාම d1 බෙදීම d2 අනුපාතය වෙනවා 4යි කියලා. එහෙනම් අනුපාතය 4ට 1යි. 4ට 1යි. 4ට 1යි කියලා කියන්නේ 1ට 4යි කිව්වත් කමක් නැහැ. මොකද ඔකේ පිළිතුරු දෙකම නැහැ. පිළිතුරු දෙකම නැති නිසා 1යි තියෙන්නේ. 1ට 4 විතරයි. පළවෙනි පිළිතුර නිවැරදි පිළිතුර විදිහට ගන්න පුළුවන් 24 වෙනි 25 වෙනි ප්‍රශ්නේ. Two wires of same length are under the same tension. The fundamental resonance frequency of one wire is 4 times of that of the other. The ratio of diameter of these wires is. I have considered fundamental frequency. We know that lambda over 2. There is only one loop. One loop means lambda over 2 equals to L, length of the wire. Then we can subject lambda to L. And we have to use V equals F lambda. V value is T over M, tension over linear density. Linear density we can substitute mass divided by length, mass per unit length. Mass is density into volume. I have substitute density into volume. Then AL is cross-sectional area into length. We can cancel out with this length. Then cross-sectional area is 5d squared over 4. Therefore, we can get relationship T over this value equals to F lambda. Lambda value is substitute 2a. Then I have cancelled out all common properties for both wires, constant values, and we can get d squared root means d frequency inversely proportional to d value. D value is diameter of the wire. Then we can get two relationships for the first wire. F inversely proportional to 1 over d1. d1 is the diameter of first wire, and 4f inversely proportional to d2. They have given that frequency of second wire is 4 times, and then we can divide both the equations, and we can get ratio is d1 to d2 ratio is 4. Then ratio is 4 to 1. They have given only one answer, 1 to 4. Then we can get answer 1 is correct for the question number 25.